with the question set number 49, and here they say the same as the Ranabima school DB, and the first one they ask the school enter the data after installing this software. All school information is included in this software. The principal of the school informed us that the software had been removed and reinstalled due to a virus in the computer. Imagine that you have chosen yourself for that. Here you can see that the database has the B backup. To create a backup file, select the C partition. Use Ranabima School DB backup as the name of the backup file. Create the required backup query for this. Within the Ranabima School DB කියන අපි කලින් හදාගත්ත database එක ආයෙ backup කරන්න කියන්නේ virus එකක් ඇවිල්ලා computer එකට ඒකේ මොකක් හරි ප්‍රශ්නයක් આવොත් කියලා image කරලා ඒ කියන්නේ ඒක ගැන හිතලා ඔයාලට backup එකක් හදන්න කියලා තමයි මෙතනදී කියන්නේ. ඒතකොට දැන් බලමු අපි කොහොමද ඒක හදාගන්නේ කියලා. අපි මුලින්ම cmd එකට යනවා. ඒ කියන්නේ command prompt එකට. ඊට පස්සේ අපි මේකෙදි අපි දාගන්න ඕනේ දැන් අපි step by step අපේ mySQL එක log වෙන්න ඕනේ. එතකොට අපි මෙතනින් ඉස්සෙල්ලාම cd කියලා අපි දාගන්නවා. ඊට පස්සේ මේක අපි ඒකේ ඇතුළට යන්න ඕනේ. ඒ කියන්නේ user එක ඇතුළට. ඊට පස්සේ මෙන්න මෙතනදී මේ cd කියලා දාන අපි දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි ඒක ඇතුළට යනවා. ඊළඟට අපි program files වලට තමයි යන්න ඕනේ. ඒකේ තියෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට දෙන්න පුළුවන් program files වලට තමයි අපිට යන්න ඕනේ කියලා files කියලා. ඊළඟට ඒක ඇතුළට ගියාට පස්සේ ඒකෙන් අපිට cd කියලා අපි ආයෙ දාලා mySQL එක අපිට දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊළඟට අපි mySQL එක ඇතුළේ ඉන්නේ. ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් mySQL එක ඇතුළට ආවට පස්සේ ඒකේ cd කියලා ඒකේ mySQL server එකට යන්න ඕනේ. ඒකෙන් අපිට මේක දෙන්න පුළුවන් cd කියලා දාලා mySQL දීලා ඒකෙන් අපි server කියලා දාලා ඒ server එක 8.0 කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඒක ඇතුළට අපි යනවා මෙන්න මේ විදිහට server එක ඇතුළට ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි bin එකට යන්න ඕනේ. ඒක cd bin කියලා අපි දෙනවා. ඊට පස්සේ ඒ අපි bin එකත් ඇතුළට ආවා. ඊට පස්සේ තමයි අපි backup කරන වැඩේ ගන්න. ඒකට අපි මෙන්න මෙතන දැන් අපි 8.0 එකේ bin එකේ ඉන්නේ. ඊට පස්සේ මෙතන දෙනවා mySQL කියලා. ඊට පස්සේ dump කියන එකේ තමයි අපි backup එක කරගන්නේ. එතකොට ඒක දීලා අපි ඉස්සෙල්ලම u කියලා දෙනවා username, ඒකේ root, ඒ වගේම p කියලා දෙනවා password එක. ඒකේ password එක මෙන්න මේ විදිහට අපි මේ පැත්තට තියලා අපි ඊළඟට දෙන්න ඕනේ අපේ database එක Ranabima කියන එක ඒ නම දෙන්න ඕනේ Ranabima. ඊළඟට ඒකේ school db කියන ඒ database එකේ නම අපි දෙන්න ඕනේ මේ විදිහට. ඊළඟට අපි ඒක දුන්නාට පස්සේ අපිට ඊළඟට මේක greater than mark එක දෙන්න ඕනේ. ඊළඟට අපි ඒක දුන්නාට පස්සේ ඊළඟට අපිට ඕනේ මේක කොතනද save කරන්න ඕනේ කියලා අපි නිකන් d එකේ නිකන් ගත්තොත් අපිට d එකට තමයි ඕනේ කියලා. ඊට පස්සේ මේ විදිහට අපිට දෙන්න පුළුවන්. ඒකෙදි අපිට ඕනේ මෙයාලා දීලා තිබ්බ එකට නම මේකේ අපි save වෙන්න ඕනේ මෙන්න මේ නමින් කියන. ඒතර ඒකෙදි අපිට දෙන්න ඕනේ Ranabima School DB එකේ ඒකෙන් backup කියන එක තමයි ඒගොල්ලෝ දීලා තිබ්බ නම. එතකොට අපි ඒ නම දාගමු backup කියලා. ඊට පස්සේ අපි මේක දුන්නාට පස්සේ අපි අන්තිමට dot කියලා එකක් දීලා අපි දෙන්න ඕනේ SQL කියලා. දැන් මේක ඕකේ නම් අපි බලමු. ඒක recognition නැහැ කියලා තියෙනවා. ඊට පස්සේ අපි එතන dump එකට b එකක් දාලා තියෙන්නේ. ඒක තමයි වැරද්ද එතන වෙලා තියෙන්නේ. ඒතර අපි ඒක change කරගමු. ඊළඟට අපි දැන් මේක බලුවොත් ඔන්න ඔයාලට පේනවා enter password කියලා එනවා. ඒ කියන්නේ අපි දැන් මේක add කරලා තිනවා. හරි. අපි password එක දාගමු. mySQL එකට අපි දාගත්ත password එක තමයි අපි මෙතනදී දෙන්න ඕනේ. එතකොට අපි ඒක දුන්නාට පස්සේ ඔන්න ඔයාලට පේනවා මෙන්න මේ විදිහට C program files මෙන්න මේ විදිහට එනවා mySQL server 8.0 bin කියලා. ඒ කියන්නේ මේක දැන් හැදිලා තිනවා. දැන් බලමු අපි D එකට ගිහිල්ලා එතන අපි මෙන්න මේ විදිහට D එකට ගියාට පස්සේ ඔන්න ඔයාලට පේනවා මෙන්න මෙතන Ranabima School DB කියලා backup එක හැදිලා තියෙනවා. දැන් අපි ඒක open කරගන්න බලමු. ඒකෙදි අපිට නිකන් අපි notepad එකේ නිකන් open කරලා බලමු මේකේ අපි දැන් දාගත්ත data ටික තියෙනවද කියලා. ඔන්න ඔයාලට පේනවා මෙන්න මේ අපි අර කලින් දාගත්ත ඔක්කොම data ටික මෙන්න මේකේ තියෙනවා. ඒ කියන්නේ backup එක හරි ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඒකේ තියෙන ඔක්කොම data ටික මෙන්න මේ විදිහට මට view කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි ඒකෙදි කරන්න කියලා තියෙන්නේ. මෙතන වලට තේරෙන්නේ නැති කියලා කොහොමද අපි backup එක හදාගන්නේ කියන එක. ඉතින් මේ විදිහෙම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.